everyone කොහොමද ඔයාලට ඔන්න මම අද ඔයාලට අරගෙන ආවා රයිස් එකක් හදන්න කොහොමද කියලා කියා දෙන්න. ඉතින් මේ තියෙන්නේ අපේ බෝඩිම ඉන්නේ යාළුවෙක්ගේ බර්ත්ඩේ එකට අපිට හම්බෙච්ච ට්‍රීට් එක. ඒකේ අපි ලේසියෙන්ම රයිස් එකක් හැදුවා. ඉතින් මම ඔන්න වීඩියෝ කරගත්තා ඔයාලට අරන් එන්න. ඉතින් මම අද ඔයාලට මේ වීඩියෝ එකෙන් පෙන්නන්නේ අපි ලේසියෙන්ම හදපු රයිස් එක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් ඉස්සෙල්ලාම මම මේ වගේ කැරට් අල දෙකක් තමයි ගන්න. ඒක මේ විදියට ග්‍රේට් කරගන්නවා. මේ විදියට හීනි පටි එන විදියට තමයි කැරට් ටික ග්‍රේට් කරගත්තේ. ඊට පස්සේ හාල් එක ලිපේ තියෙනවා. මේ විදියට වතුර අවශ්‍ය ප්‍රමාණයට තියලා ඒකට මම තෙල් මේසෙ හැඳි 3ක් වගේ එකතු කරගන්නවා. එතකොට අපිට බත් එක බෙඩි වෙන්නේ නැති වෙන ලස්සනට හොයා ගන්න පුළුවන්. ඊළඟට මම ගන්නේ ලීක්ස්. ලුණු කලුණත් ඔයාලට ගන්න පුළුවන්. ලීක්ස් ටික මේ විදියට පොඩි කෑලි වලට කපා ගන්නවා. ඊට පස්සේ මේ තියෙන අපිට අවශ්‍ය වෙන අනිත් ද්‍රව්‍ය ටික මේ තියෙන ඉඟුරු ඒ වගේම මේ තියෙන සුදු ලුණු මේ තියෙන රට ලුණු ඒ ටික ලෑස්ති කරගෙන බිත්තර දෙකක් කඩා ගන්නවා. මේ විදිහට බිත්තර දෙක භාජනයකට කඩාගෙන හොඳින් මේ ටික මිශ්‍ර කර ගන්නවා. දැන් පොල් තෙල් ටිකක් ඒ වගේම ඇස්ට්‍ර ටිකක් ලිපේ තියලා ඒ ටික රත් වෙද්දී ඉඟුරු ටිකයි සුදු ලුණු ටිකයි මේ විදිහට සුවඳ එනකන් හොඳට බැද ගන්නවා. මේ වෙලාවේදී අපි කරපිංච ටික එකතු කරගන්නවා. මේ විදිහට කරපිංච ටිකත් එකතු කරලා හොඳින් තෙල් එකේ බැදෙන්න දෙනවා පොඩි වෙලාවක්. ඊට පස්සේ ඒ ටික මේ විදිහට තෙල් එකේ හොඳින් සුවඳ එනකන් බැදෙන්න පොඩි වෙලාවක් කවලම් කරමින් ලිපේ තියා ගන්නවා. හරි දැන් අපි අපේ මිශ්‍ර කරගත්ත බිත්තර දෙක තමයි මේ විදිහට එකතු කරන්නේ. ඒකත් එකතු කරලා මේ විදිහට හොඳින් අපි දාපු ලුණු සුදු ලුණු වලට මික්ස් වෙනකන් මේ විදිහට හොඳින් මිශ්‍ර කර ගන්නවා. එක එක අය කැමති රසවල් තියෙනවා. ඒ වගේම එක එක අය හදන විදි තියෙනවා. ඉතින් සමහර අය බිත්තර තෙත ගතිය තියෙද්දී මේම එළවලු ටික එකතු කරලා බත් ටික එකතු කරලා රයිස් එක හදන අය ඉන්නවා. ඒත් අපේ බෝඩිමේ ඉන්න අනිත් අය කිව්වා එහෙම එකතු කරාම බත් එක පිලි රසයි. ඒක නිසා බිත්තර කෑලි ටික හොඳින් බැදෙන්න දෙන්න කියලා. ඉතින් ඒක නිසා මේ වගේ බිත්තර කෑලි ටික හොඳින් බැද ගන්න පොඩි කරමින් මේ විදියට ලිපේ විනාඩි කිහිපයක් තියා ගන්නවා. ඉතින් බිත්තර ටික බැදිලි වරුණාම මේ විදියට හීනියට ග්‍රේට් කරගත්ත කැරට් අල තමයි එකතු කරගන්නේ. ඒක මේ විදියට එකතු කරලා බිත්තර ටිකත් එක්ක කවලම් වෙන්න හොඳින් මේ විදියට හැන්දෙන් මිශ්‍ර කරගන්නවා. දැන් කැරට් ටික හොඳට මැලවිලා තියෙන්නේ. මේ වෙලාවේදී ගම්මිරිස් කුඩු ටිකක් එකතු කරගන්නවා. ඔයාලට ඕනම් මේ වෙලාවේදීම ලුණු කුඩු උනත් එකතු කරගන්න පුළුවන්. අපි ඉස්සෙල්ලම ගම්මිරිස් කුඩු තමයි එකතු කරගත්තේ මේ විදියට. ඊට පස්සේ ආයෙත් මේ විදියට හොඳින් මිශ්‍ර කරගන්නවා. දැන් එකතු කරගන්නේ සෝයා සෝස්. සෝයා සෝස් තේ හැඳි දෙකක් වගේ ඔයාලට එකතු කරගන්න පුළුවන්. ඉතින් මේ විදියට ඒකත් එකතු කරලා හොඳින් මිශ්‍ර කරගන්න තමයි යන්නේ. කැරට් ටික මැලුණා ඇති කියලා හිතනවා. ඒක නිසා දැන් අපි ලීක්ස් ටික එකතු කරගන්නවා. මේ විදියට පොඩියට කපාගත්ත ලීක්ස් ටික එකතු කරලා ඒකත් හොඳට පොඩි වෙලාවක් තමයි ලිපේ තියෙන්න දෙන්නේ. මොකද ලීක්ස් වල දන්නවා ගොඩක් වෙලා ලිපේ තියාගන්නේ නැහැ. මේ විදියට හොඳින් මිශ්‍ර කරමින් පොඩි වෙලාවක් ලිපේ තියාගන්නවා. ඔයිලි ගතිය මදි කියලා හිතුන නිසා ඇස්ට්‍රා පැකට් එකේ තව ටිකක් ඉතුරු වෙලා තිබුණා. ඒකත් මේ විදියට ලීක්ස් ටික දැම්මට පස්සේ අපි තාච්චියට එකතු කරගන්නවා. පොල් තෙල් එකතු කරනවට වඩා අපි හිතනවා ඇස්ට්‍රා හරි බටර් හරි දැම්මොත් මේක ගොඩාක් රසයි කියලා. ඒක නිසා අපි අද එකතු කරගත්තේ ඇස්ට්‍රා. පොල් තෙල් එකතු කරගත්තේ නැහැ.
හරි අපේ මිශ්‍රණය හදාගෙන ඉවරයි. දැන් අපි මේ විදියට බත් එක හදාගෙන තියෙන්නේ. බත් එකේ මේ තියෙන එක කොටසක්. අපි මේක කොටසට එළවලු මිශ්‍රණය ටික ටික දමමින් තමයි මේක කවලම් කරගන්න යන්නේ. ඉතින් මේ විදියට බත් කොටසකට අපේ එළවලු මිශ්‍රණය එකතු කරගෙන මේ විදියට හැන්දකින් හැමින් කවලම් කරගන්නවා. ඉතින් මේ වෙලාවේදී ඔයාලා හැඳි මිටක් පාවිච්චි කරනවා නම් හොඳයි. එතකොට බත්තට කැඩෙන්නේ නැති වෙන්න ලස්සනට හදාගන්න පුළුවන්. ඉතින් ඒක අපිට පස්සේ තමයි මතක් වුනේ. ඊට පස්සේ අපි මේක කවලම් කරන්න. පොඩි වෙලාවක් තියෙන දේන අපි මේක හැඳි මිටකින් තමයි කවලම් කරගන්න යන්නේ. මේ විදිහට කවලම් කරද්දී බත්තට වලට කියන්නේ බත්තට පොඩි වෙන්නේ නැහැ. ලස්සනට අපිට රයිස් එක හදාගන්න පුළුවන්. ඒක නිසා තමයි මේ විදිහට මිශ්‍ර කරන්න අපි හිතුවේ. ඉතින් දැන් ඔන්න ඒ ටික හොඳට මිශ්‍ර වෙලා තියෙන්නේ. ඊළඟට අපි තවත් අලුත් බත් කොටසක් එකතු කරගන්නවා මේ විදිහට. ඒක එකතු කරගෙන කලින් වගේම බත් ටිකට ආයෙම එළවලු ටිකක් එකතු කරලා හොඳින් මිශ්‍ර කරගන්න තමයි තියෙන්නේ. මේ විදිහට දෙපාරක් තුන් පාරක් කරද්දී රසට බත් එක හැදිලි ඉවරයි. අපිට නැත්තම් අපි හදාගන්න පෑන් එකේම බත් එක දාලා හදාගන්න ඉඩ මදිනේ. ඉතින් අපි බෝඩිමක ඉන්නේ. අපිට එහෙම භාජන පාසකම් එහෙම අඩුයි. ඒක නිසා තමයි අපි මේ විදිහට කරන්නේ. නැත්තම් සමහර අය කියයි මේ එහෙම හරියන්නේ නැහැ. එළවලු මිශ්‍රණයටම බත් ටික එකතු කරන්න ඕනේ. එතකොට තමයි රස කියලා. එක එක අය හදන විදි තියෙනවා. ඉතින් අපි වෙලාවේ හැටියට වැඩේ කරන්නේ නැත්තම කිව්වොත් ඉතින් දැන් අවසාන කොටස තමයි යන්නේ. දැන් අපි මේ බත් එක හදාගෙන ඉවර වෙන්න යන්නේ. මේ අවසානයේ එළවලු මිශ්‍රණය තමයි දාන්නේ. මේ තියෙන්නේ අපි හදාගත්ත රයිස් එක. ඒ වගේම මේ තියෙන්නේ අපි රයිස් එක කන්න හදාගත්ත දේවල්. වම්බඩු පිටි බැදලා, ඉස්ස බැදලා, ඒ වගේම පරිප්පු නැතුවම බෑනේ ඉතින්. ඒ වගේම රස චිකන් කරි එකක් හැදුවා. මම ඔයාලට ඒක හදන හැටි වීඩියෝ එක ඉක්මනටම අරන් ඉන්නම්. පපඩම් බැදලා කරපිංචත් එක්ක මේ විදිහට තමයි ඉතින් අපිට අද බෝඩිමේ ඉන්න යාළුවගෙන් බර්ත්ඩේ එකට ට්‍රීට් එක හම්බ වුණේ. කැම ටික ගොඩක් රසයි. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත කෑම වේල හරිම රසයි. ඒ වගේම හොඳ පෙනුමට තියෙනවා.
අපි 5 දෙනෙක් බෝඩිමේ ඉන්නවා. ඉතින් අපි මේ විදියට තමයි එදා දවස ගත වුණේ. මම හිතනවා මම වෙනදට එකතු කරන වීඩියෝ වලට වඩා මේ වීඩියෝ ගොඩක් වෙනස් කියලා. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් මගේ channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න අමතක කරන්න එපා. ඔයාලා හැමෝටම සුබ දවසක්.